Hello friends. ඉතින් ඔන්න අද අපි අද ගේම් එක තමයි මේ 2018 රිලීස් වුණු මේ සුපිරි ගේම් එකක් මේක. ඉතින් මේක ගේම් එකක් කියන්නේ කෑම කන්න පුළුවන්. මිලියන 100ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. බුදිය ගන්න පුළුවන් නැති මුගුලන් නෑ. ඒක නම Dude is War. ඉතින් DDW කියලා ගැහුවම සර්ච් කරලා ගත්ත හැකි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ගේම් එකට ආපුවාම මේ අපේ පාතාල ලොකු අයියා නැගිටිනවා. ඊට පස්සේ අපි දැන් ගේ ඇතුළට ගිහිල්ලා පොඩි ආතල්ලයක් දාලා බලමු. ගේ ඇතුළ ලස්සන තියෙනවා. එතන පූල් එකකුත් තියෙනවා. බුදිය ගන්න පුටුවක් වගේ එකක් තියෙනවා. දොර වහමුකෝ. හොඳ ළමයි වෙන්න එපා. දොර වහලා ඉන්න බෑ ඇතුළේ. මෙතන මගේ ගේමින් සෙටප් එක තියෙනවා. ගැම්මටම අපි පොඩ්ඩක් බුදියන් බලමු. පැය 6ක් විතර බුදිය ගන්න ඕන කියන්නේ. හරි කමක් නෑ. ඇහැරුණා. අම්බි නැගිටහම ටක් ගාලා බං මූ මේ නිකන් ඉකන් එක්ක වගේ. හරි හරි හරි. අපි දැන් නැගිටලා පොඩ්ඩක් එළියට යන්න ඕන, පොඩ්ඩක් සීර් නරඹන්න. අද අපි මේ ගේම් එකේ අපි පාතාල ලොක්කයි අපි සෙට් එකේ හම්බ වෙලා අපි අල්ලගත්තු අපි මගේ මේ අතීත මිත්‍රයා හිරේ ඉන්න ඌවත් බලලා වීඩියෝ එක ඉතින් ඉවර කරන්න කියලා බලන්නේ. ඉතින් මේ තියෙන මැප් එක ගයිස්, මැප් එකේ එක එක දේවල් ගොඩක් තියෙනවා. නැති මගුලක් නෑ මේකේ. එයාපෝට් එක තියෙනවා. අපි යන්න ඕන දැන් කොහාටද යන්නේ? යන්න තාම මං කොහෙද කියලා දන්නේ නෑ ගයිස්. මං මේ ගේම් එක ඉතින් හොයාගත්ත විදිහ අහන්න එපා මගෙන්. Play Store එකේ තියෙන DTW කියලා ගැහුවාම ගත්තා ඒ ගේම් එක. ඉතින් අපි කාර් එකක් පොඩි වටයක් දාලා බලමු. ගස් වල හැප්පෙනවා. ඉතින් මේක චුට්ට එලවන්න අමාරුයි කාර් එක එහෙම. පොඩ්ඩක් මෙහා අපි සර්චින් පාරක් දාමු. අපි කෑම කඩේ ගාවට ආව ගයිස්. මේ අපේ මේ ලොකු අයියව හම්බෙන්. ලොකු අයියා කියන්නේ මං අඳුරන යාළුවෙක් මේ ඉන්නේ. පාන් ගන්නද මල්ලි? සෑන්ඩ්විච් එකක් තියෙනවා. කම් බලන්න. ඉතින් මේ විදිහට අපි කන්නත් පුළුවන්. එකම එක දේ මේ කරන්න බැරි මේ හඳට යන්නයි. මේ අනිත් එක මං කියන්නේ මෙතන. ඉතින් අපිට සල්ලි තියෙනවා. අපි උට සල්ලි දෙන්නද? දුගේ සල්ලි අපි අරන් යනවා. ගත්ත සල්ලි. මං ඉතින් මේක ගේම් ප්ලේ එකක් දාන්න. ඉතින් මං මයින්ක්‍රාෆ්ට් ගේම් ප්ලේ දානවා දිගටම. මං ඒක දාලා එපා වෙලා ගයිස් මං මේ DTW දැම්මේ. ඉතින් අපිටත් එපා වෙනවනේ ගයිස්. පොඩ්ඩක් වටයක් දාලා බලමු. අපේ මෙතන මේ අයියලා සෙට් එකක් ඉන්නවා රටා ඉන්න. අපි උගේ සල්ලි ගමු. උට සල්ලි දෙන්න බෑ අපිට. අපිට සතයක් වන්න නැතුව ඉන්නේ එතන. ගිටාර් එකක් තියෙන ගහන්න බලන් ඉන්නේ. ගහන්න බෑ ගිටාර් එක. ගිටාර් එක ගහලා මොකෙට් හරි ගැහුවා වගේ ලුට කුළු කුඩු වෙලා යන්නේ ඉතින්. ඉතින් ඔයා කවුරුත් දැන් GTA වගේ මේක. අපි හොඳටම රෑත් වෙලා තියෙන්නේ. අපි යම් බලන්න පොඩ්ඩක් එහාට. පොඩි එකක් වටයක් දාන්න ඕන. බෝම්බ තියෙනවා. සල්ලි තියෙනවා, කොල්ලකුත් තියෙනවා. අපේ අර තුවක්කු විකුණන අයියාගේ කඩේට යම් බලන්න. කඩේ ගාවට යම් බලන්න අපි. හරි. රෑත් වෙලා ඉතින් මේ වගේ වැඩ රෑ තමයි කරන්න අපි. මේ අයියාගෙන් හම් තුවක්කුවක් ගන්න පුළුවන් කියලා අපිට. බොක්ක. හරි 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 ඇති ඇති. උරු තුවක්කු දෙන්න පුළුවන්ලු. අපි ගාව සල්ලි නෑ ගන්න. මේ තේ තුවක්කු ඉතින්. ඉතින් මෙතන සුපිරි සුපිරි ඒවා තියෙනවා. සල්ලි තිබ්බනම් ගත්ත හැකි. මං ගන්න යන්නේ නෑ. මට තුවක්කු වල වැඩක් නෑ. පොල්ලෙන් තමයි කරන මගුලක් කරන්නේ මං ඈ. ඒ අර හරි හිටන් බං. අඩෝ ඒ මොකක්ද ඒ වෙන්නේ? මුන් දෙන හප්ප ගන්නවා නේද? එලවන්න බැයිද බං මේ හප්පන්න මුන් පිස්සුද මුන්ට? අමන් නැග්ගේ. නෑ ගයි චුට්ට ඈතට යන් බලන්න. ඇවිදින් ගියොත් එහෙම අපිට මේ මුළු ගේම් එක දික් වෙනවා. අර හරි පොඩි දෙයක් පෙන්නන්න තියෙන අපිට මේ අමුතු ජීවීන් ජාතියක් ඉන්නවා. ඔය පේන ඇති නිකන් ලයිට් එකක් වගේ දැක්කනේ. පිටසක්වල යානයක් තියෙනවා මෙතන. මේක වැඩක් නෑ ඉතින් මේ වෙලේ ඉතින් පිටසක්වල යාන සැරෙන් සැරේ එනවා. පිටසක්වල ඉන්නවා කොහෙ මේ හරි. පිටසක්වල කිව්වේ. පිටසක්වල තමයි. ඉතින් හොඳටම රෑ බෝ වෙලා ඉන්නේ මෙතන. ඔන්න මැප් එකේ බලමු අපි ගෙදර තියෙනවා. පොලිසියට යන්නත් ඕනේ. අපි යාළුවා හම්බෙලා කතා බහ කරන්න. එයාපෝට් එක ගාට යන්න බෑ. මම මේක දිගටම එපිසෝඩ් දාන්න කියලා බලන් ඉන්නේ මේ වීඩියෝ කරන්නේ.. මයින්ක්‍රාෆ්ට් දාලා එපා වෙන ගොඩ වීව්ස් එන්නේ නෑ. වීඩියෝ බලන්න නැද්ද බං මේව? හරි මොකක් හරි. ඉතින් මේ දවස්වල වැස්ස නේ ගයිස්. කමක් නෑ. යට වෙලා එහෙම නෑනේ. බැංකුව තියෙනවා. මෙතන ගන් ෂොප් තියෙනවා ඇති තරම්. අපි කොහෙද මේ තියෙන පොලිසිය? ඉතින් පොලිසිය මාක් කරගත්තා, අපි එතෙන්ට යන් ඉතින්. ආ එහා පැත්තේ ඉතින්. එහෙනම් ඉතින් යෑමක් තමයි තියෙන්නේ. යමුකෝ අපි ඉතින්. ඉතින් අපි ඉතින් යන් කොහොම හරි. මේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න දැම්ම. අපි කොහොම හරි 1K ගහමු. පෝ යන් යන් ටක් ගාලා යන් ඉතින්. වාහනයක් තිබ්බන. එන හිමීට යන්නේ මං. ටක් ගාලා යන් අර ඉතින්. ආ මෙතන මේ වෑන් එක ගමු, වෑන් එක යන්. වෑන් එක නැග්ගා ගියා. ගියා වෑන් එකේ. ඊතලේ තියෙන පැත්තට යන්. ඉතින් ගයිස් මේ මගේ පින්තූරේ හැමතැනම ගහලා තියෙනවා, මොනේ මන් දන්නේ නෑ. පොලිසිය ළඟ තියෙනවා මේ තියෙන බඩු. එතෙන්ට යන් අපි ගහක් ගිහලා හැප්පුවා, ගහේ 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 හැප්පේ, ගහේ හැප්පුවා, ගහේ තමයි හැප්පෙන්නේ, හැප්පුණොත් හැප්පෙන්නේ. හරි ගහේ. ඉතින් ගයිස් අපි දැන් පොලිසිය ඇතුළට යන්. ගිහිල්ලා අපේ මේ හිරු කූඩුවේ ඉන්න යාළුවා පොඩ්ඩක් හායි කියලා එමු. හිරු කූඩුව කොහෙද තියෙන්නේ? මෙතෙන් ටික ගේම් එක සේව් කරගන්න එපා. කෝ යකෝ වගේ යාළුවෝ කෝ හිරු කූඩු කොහෙද තියෙන්නේ? කොහෙද යකෝ හිරු කූඩු තියෙන්නේ? මොකද්ද මෙතන ගහලා තියෙන්නේ? මෙන්න මේ යාළුවා මුව හොයලා දුන්නොත් එහෙම කීයක්ද 500,000. අනේ මන්ද. තා මේ තියෙන්නේ. ඉතින් අපි යාළුවම හම්බෙමු ගිහිල්ලා. අම්මට මචං බොක්ක. ඉතින් මේ ඉන්න අපේ පාතාලේ කොල්ල සෙට් එක. ඉතින් නරා ඉන්නවා. අර පාතාලේ ලොක්කා ඉන්නේ ඉතින්. පාතාලේ එළා වගේ ඉන්නවා. ඉතින් පාරේ ඉන්න අනිත් මනුස්සයන් ගහලා ගහලා මුගේ සල්ලි ටික අරගෙන මං කාර් එකක් තියෙනවා, කාර් එක යට කරා ඌව. ඉතින් මං එදා දවසේ ඒ ටික තමයි කරේ. ඊට පස්සේ මට පොලිසියේ තරු වගයක් පේන්න පටන් ගත්තා. අපි ඉතින් බේරෙන්න කොහොම හරි යන්න ඕනේ දැන්. ඉතින් මේ එතන බැංකුවද කොහෙද? බැංකුව ඒක වෙන්න ඕනේ. ඉතින් උඩ හරියට ගියාම නිකන් ඔෆිස් එකක් ඔය එකක් තියෙනවා. ඔෆිස් එකෙන් වැඩක් නෑ. අපි පොඩ්ඩක් බැහැලා යන් බලන්න පල්ලෙහාට. ඉතින් මේ හරිය තියෙනවා කාර් ෂොප් එකක් තියෙනවා, බිල්ඩින් ටිකක් තියෙනවා. බිල්ඩින් වලින් වැඩක් නෑ. ඉතින් මේක රහස් කෝඩ් තියෙනවා. කෝඩ් ගැහුවම කාර් එහෙම හම්බ වෙනවා. ඉතින් ඔයාලා මේ තාම ගේම් එක දන්නවද දන්නේ නෑ. ඉතින් මේ තියෙන ෆෝන් එක ෆොටෝ ගත්ත හැකි ලස්සන ෆොටෝ එකක්. ඉතින් මට දැන් පොලිසි සෙට් එකක් ඉන්නවා වටේ මට ගහන්න. ඉතින් පැනලා යන් අපි මෙතන නැත්තම් අපිට ගහන්න මැරෙන්න තමයි වෙන්නේ. මෙතන තියෙනවා ඉතින් වාහන එහෙම යනවා. ඉතින් අර පොලිසියෙන් මගේ පස්සෙන් එනවා ටක් ගාලා. ඉතින් පැන ගන්න ඕනේ. කොහෙද යන්නේ කියලා මට හිතා ගන්න බෑ තාම. ඉතින් මේ පාරේ වාහන එලවන්න බැයිද මුන්ට? ඉතින් මට ටැක්සියක් හම්බ වෙනවා. මං ටැක්සිය අරගෙන සල්ලි ටිකක් හම්බ කරන්න කියලා බැලුවා. ඉතින් මං ඒ ටික කරේ මේ සල්ලි ටික හම්බ කරපු විදියට ටැක්සියක් පැදලා ඉතින් සල්ලි නෑ මට. තිබ්බ සල්ලි ගන්න නැති වුණා එක. ඊට පස්සේ මට පොලිස් කාරයෙක් ඇවිල්ලා මට ගහන්න පටන් ගත්තා. මං උට නෙළුව එක බයි කියන්නලා. සල්ලි තියෙනවා. අපි දැන් යන් මේ හරියට. ඉතින් මගේ TikTok channel එක follow කරන්න, WhatsApp channel එක follow කරන්න. ඒ දෙක follow කර තියාගන්න. එහෙනම් guys, මේ වීඩියෝ කොච්චර ඇති? එහෙනම් guys, අපි ගියා.